ඉතින් යාළුවනේ ෆොටෝ එඩිටින් කියන්නේ YouTube එකකට අවශ්‍යම දෙයක්. ඉතින් අපි අද කතා කරන්න යන්නේ ෆෝන් එකෙන් කොහොමද ලේසියෙන්ම ෆොටෝ එකක් එඩිට් කරගන්න කියලා. අපි ඉතින් වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. ඉතින් ඔය කට්ටිය Play Store එකට යන්න. Play Store එකට ගිහලා search bar එකේ search කරන්න Photo Studio කියලා. Photo Studio කියලා search කරාට පස්සේ ඔය කට්ටියට පළවෙනියට ඇප්ලිකේෂන් එකක් එයි. ඉතින් ඔය කට්ටිය ඒක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මේක ෆොටෝ එඩිට් ගන්න හොඳ ඇප් එකක්. ඉතින් යාළුවනේ මම මේක ඕපන් කරනවා මම ඩවුන්ලෝඩ් කරන් තියෙන නිසා. ඉතින් මම ඕපන් බටන් එක දෙනවා. එතකොට මේ වගේ තමයි ඕපන් වෙන්නේ. ඕපන් වුණාට පස්සේ ඔය කට්ටිය ප්‍රති මේ වගේ පළවෙනිට ඇඩ් එකක් කරනවා. ඉතින් කට් කරගන්නවා කට්ටිය. ඉතින් යාළුවනේ මෙතන පේනවා ඇති ඔය කට්ටියට කලෙක්ෂන් තියෙනවා ටෙක්ස්ට් එහෙම අපිට ඇඩ් කරන්න පුළුවන් මේකේ. ඉතින් යාළුවනේ ඔය කට්ටියට මෙතන බ්‍රවුස් කරන්න පුළුවන්. නැත්නම් අපිට දැන්ම කැමරාවෙන් ෆොටෝ එකක් කරන් මේකට එඩිට් කරන්න පුළුවන්. එතන කොලේජ් කියලා එකක් තියෙනවා. ඉතින් මෙතන පික් මේ ෆ්‍රේම් කියලා එකක් තියෙනවා. මෙතන ආර්ට් කොලේජ් කියලා තියෙනවා. ඉතින් මෙතන තමයි නිව් ටැබ් එකක් ඕපන් කරගන්න පුළුවන්. ඉතින් මෙතන අපේ ෆෝන් එකේම තියෙන ෆොටෝ එකක් අපිට ඒකට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මේක අපිට මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් අපි මේකෙන් ෆොටෝ එකක් අරන් එඩිට් කරමු. ඉතින් ෆොටෝ ඔය කට්ටියට ෆොටෝ එකක් ගන්න ඕන නම් එතන ෆොටෝ එක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔය කට්ටිය කැමති ෆොටෝ එකක් තෝරන්න. පස්සේ ඔය කට්ටිය පේනන්ති මලක් වගේ එක ලෝඩ් වෙනවා. ඉතින් යාළුවනේ මේකට data connection එක අවශ්‍යයි. ඉතින් මම මේක ගැන විස්තර කරන්නම් පළවෙනියට. ඉතින් යාළුවනේ පළවෙනියටම තියෙන්නේ filters. ඉතින් අපි ගිහිල්ලා බලමු filters එකට. ඉතින් මේ වගේ filters තමයි කටියට දකින්න පුළුවන් වෙන්නේ. ඔකට පේන නැති ඒකේ filters එහෙම අපිට දකින්න පුළුවන් වෙනවා. මේ වගේ කටියට පේන නැති ඒකේ වෙනස් වුණා. ඉතින් අපි ආපස්සට ගිහලා බලමු. ඉතින් යාළුවනේ මෙතන තියෙන්නේ effect. එතකොට මෙතන තියෙන්නේ frames. මෙතන තමයි text එහෙම තියෙන්නේ. මෙතන smart effect එහෙම තියෙනවා. මෙතන pip effect කියන ඒවා තියෙනවා. ඉතින් මෙතන stickers තියෙනවා. මෙතන paint brush එක එහෙම තියෙනවා. මෙතන අපිට watermark එකක් එහෙම add කරන්න පුළුවන්. ඉතින් මෙතන art text එක තියෙනවා. මෙතන blend එක තියෙනවා. ඉතින් මෙතන vignette කියන එකක් තියෙනවා. ඉතින් මෙතන shapes තියෙනවා. මෙතන mirror එකක් කියලා එකක් තියෙනවා. මෙතන big deco එකක් තියෙනවා. ඉතින් යාළුවනේ දෙවෙනියට එක තමයි crop එකක් කරන්න පුළුවන්. අපිට මේක crop කරන්න පුළුවන්. එතකොට මෙතන manual correct කියලා එකක් තියෙනවා. මෙතන cloning කියලා එකක් තියෙනවා. මෙතන 3D effect කියලා එකක් තියෙනවා. ඉතින් මෙතන lens boost කියලා තියෙනවා. මෙතන color splash කියලා එකක් තියෙනවා. ඉතින් යාළුවනේ මෙතන red eye එක තියෙනවා. ඉතින් ඒ කියන්නේ S2 රතු පාටන එක. ඉතින් මෙතන ඊළඟ එකට අපි ඊළඟ එකත් crop කරන්න පුළුවන්. එතකොට rotate කරන්න පුළුවන්. එතකොට stretch කරන්න පුළුවන්. cut කරන්න පුළුවන්. නැත්නම් resize කරන්න පුළුවන්. නැත්නම් arbitrary rotate කරන්න පුළුවන්. නැත්නම් transform කරන්න පුළුවන්. නැත්නම් whirl කරන්න පුළුවන්. නැත්නම් repeat කරන්න පුළුවන්. නැත්නම් grow shrink කරන්න පුළුවන් අපිට මේකෙන්. ඉතින් අපි ඊළඟ එකට යන් මෙතනින් අපිට ලයිටිං එක වැඩි කරගන්න පුළුවන්. මෙතන බ්‍රයිට්නස් එක වැඩි කරගන්න පුළුවන්. මෙතන ෂේපන් එක. ඉතින් මෙතන කොන්ට්‍රාස්ට් එක වැඩි කරන්න පුළුවන්. මෙතන සැචුරේෂන් එක වැඩි කරන්න පුළුවන්. මෙතන ටෙම්පරේචර් එක වැඩි කරන්න පුළුවන්. මෙතන ඔටෝ ලෙවල්ස් දාන්න පුළුවන්. මෙතන කර්ව්ස් දාන්න පුළුවන්. මෙතන බ්ලර් කරන්න පුළුවන්. මෙතන ඔටෝ දාන්න පුළුවන්. මෙතන කලර් එක අපිටම චේන්ජ් කරන්න පුළුවන්. සිලෙක්ටිව් කලර් එකක් අපිට ඇඩ් කරන්න පුළුවන්. මෙතන හියු කියන එකක් අපිට ඇඩ් කරන්න පුළුවන් කියලා මේකේ සඳහන් වෙලා තියෙනවා. ඉතින් යාළුවෝ මෙතන ලෙවල්ස් කියලා තියෙන්නේ අපිට පාට් එකේ ලෙවල් එක අපිට අඩු වැඩි කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අපි එඩිට් කරලා බලමු මේ ෆොටෝ එක. ඉතින් මම pip effect එකක් දානවා. අපි බලමු කොහොම තියෙයිද කියලා. pip effect එක දාන ඉතින් ඔය කට්ටිය මෙතන ඩවුන්ලෝඩ් කරගන්නත් තියෙනවා. ඉතින් ඒක ඔය කට්ටිය ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් යාළුවනේ මම දෙනවා මේ
ඉතින් යාළුවනේ මම මේ ඇපල් ගෙඩියක දෙනවා. ඉතින් ඔය කට්ටියට කැමති ගාණක් එක කරලා ඔය කට්ටිය මේ රයිට් බටන් එක දෙන්න. දුන්නට පස්සේ ඔය කට්ටියම ඇති මෙන්න මේ වගේ එකක් දකින්න පුළුවන්. ඉතින් යාළුවනේ අපි මේකේ බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරගමු. ඉතින් ඔය කට්ටිය මෙතන තුන්වෙනියට තියෙන එකට යන්න. ගියාට පස්සේ මෙතන කට් කියලා බටන් එකක් ඇති. ඒක එක සැරයක් ප්‍රෙස් කරන්න. ප්‍රෙස් කරාට පස්සේ උතන ඔය කට්ටිය මෙතන පැන්සලකුයි ඉරේසර් එකකුයි බලා ගන්න පුළුවන්. ඉතින් එතන අපිට පැන්සලෙන් අපිට ඕන ගාන පැන්සල් කරන්න. පැන්සල් කරාට පස්සේ අපි මෙතන තියෙන බටන් එක දුන්නාට පස්සේ ඔය කට්ටියට වෙන්නේ නැති අපි පැන්සල් කරපු ගාන විතරක් එතන ක්‍රොප් වෙලා එනවා. ඉතින් අපි ඔය කට්ටියට කැමති ගාන මෙතන පැන්සලෙන් ඇඳ ගන්න. ඉතින් ඔය කට්ටියට පුළුවන් මෙතන බ්‍රෂ් ටූල් එහෙම වෙනස් කරන්න මෙතන. ඉතින් ඔය කට්ටිය මේකේ බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරගන්න. මම ඉතින් බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරගන්නවා. ඉතින් යාළුවනේ අපි මෑඳන් ඉවරයි. ඉතින් අපි බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් වෙනවා බලමු. ඉතින් යාළුවනේ අපි බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරලා ඉවරයි. ඉතින් ඔය කට්ටිය රයිට් බටන් එක දෙන්න. ඉතින් යාළුවනේ දුන්නාට පස්සේ ඔය කට්ටියට මේ වගේ තමයි දකින්න පුළුවන් වෙන්නේ. ඉතින් යාළුවනේ මෙතන අපි ආව ඇඩ් කරමු බෑග්ග්‍රවුන්ඩ් එකක් දාමු. ඉතින් ඔය කට්ටිය බෑග්ග්‍රවුන්ඩ් එකක් දාන්න ඔය කට්ටිය මේ හරියට යන්න. ගියාට පස්සේ මේ ක්ලෝනින් කියලා එකක් තියෙනවා. ඒක ප්‍රෙස් කරන්න. ප්‍රෙස් කරාට පස්සේ ඔය කට්ටියට මේ වගේ එකක් දකින්න පුළුවන්. ඔය කට්ටිය මෙතන ඔය කට්ටිය කැමති පාට කරන්න. ඉතින් මම මේ ඔක්කොම පාට කරනවා. ඉතින් මේකේ හැඩයක් ඕනේ නැති හින්දා ඉතින් මේකේ පාට කරලා මේ දෙනවා බටන් එක. දුන්නාට පස්සේ ඔය කට්ටියට නැති මෙතන බෑග්ග්‍රවුන්ඩ් කියලා බටන් එකක් තියෙනවා. ඒක ප්‍රෙස් කරන්න. ප්‍රෙස් කරාට පස්සේ ඔය කට්ටිය මෙතන කැමති බෑග්ග්‍රවුන්ඩ් එකක් ඇඩ් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ මම මේක මෙහෙම දෙනවා. ඉතින් යාළුවනේ මම මේක මෙහෙම දීලා රයිට් බටන් එක දෙනවා. ඉතින් දුන්නාට පස්සේ ආයෙත් රයිට් බටන් එක දෙන්න. ඉතින් යාළුවනේ අපි බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරලා බෑග්ග්‍රවුන්ඩ් එකක් දැම්මා අලුතින්. ඉතින් අපි තව මේකට එෆෙක්ට් එකක් දාමු. ඉතින් එෆෙක්ට් එකක් දාන්න ඔය කට්ටිය මේ එෆෙක්ට් බටන් එක දෙන්න. දුන්නාට පස්සේ ඔය කට්ටිය මෙතන කැමති ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් නැත්නම් අපිට මේකෙම තියෙන එකක් ඇඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මේ ගින්දර එක දෙනවා කොහොමද බලන්න. ඉතින් ඒක හරියන්නේ නැහැ කියලා හිතුනකොට ඉතින් මම දෙනවා දැන් මම මේ වතුර එක තියෙන එකක් දෙනවා. ඉතින් දීලා මම රයිට් බටන් එක දෙනවා. දුන්නාට පස්සේ මේ වගේ තමයි ඔය කට්ටියට දකින්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මේකට තව ෆ්‍රේම් එකක් ඇඩ් කරනවා. ෆ්‍රේම් එකක් ඇඩ් කරන මේ ෆ්‍රේම් බටන් එක උඩ ඉස්සරහට ප්‍රෙස් කරන්න. ප්‍රෙස් කරලා පස්සේ ඉස්සල්ල එක වගේම අපිට මේකේ ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. නැත්නම් අපිට මේකෙම තියෙනවත් ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මම මේක දෙනවා දීලා රයිට් බටන් එක දෙනවා. ඉතින් දුන්නට පස්සේ ඔය කට්ටිය පැහැදිලි මෙහෙම ලෝඩ් වෙනවා. ඉතින් අපිට මේකට ටෙක්ස්ට් එකක් හිට ඇඩ් කරන්න පුළුවන්. ඉතින් මම ටෙක්ස්ට් එකක් ඇඩ් කරන්නේ. ඉතින් මෙතන ස්මාර්ට් එෆෙක්ට් එකට ගියාට පස්සේ ඔය කට්ටියට එෆෙක්ට් කීපයක් බලා ගන්න පුළුවන්. මෙතන ඩවුන්ලෝඩ් කරන්න තියෙනවා. මම ඉතින් මේක ඩවුන්ලෝඩ් කරලා බලනවා. ඉතින් මෙතන මම මේක තෝරනවා. මේක තෝරලා ඔය කට්ටිය කැමති ගානක් තෝරන්න පුළුවන්. රයිට් බටන් එක දෙන්න. ඉතින් දුන්නාට පස්සේ ඔය කට්ටියට වෙන්නේ නැති ඒක මූව් කරලා අපිට හදන්න පුළුවන්. යාළුවනේ මම වැඩි ඒවා ටික මකනවා. වැඩි ඒවා ටික මම මකලා දානවා. ඉතින් වැඩි ඒවා මම මකලා දාලා රයිට් බටන් එක දෙනවා. රයිට් බටන් එක දීලා ආයෙත් අපිට එහා මෙහා ඇඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒක අපිට මූව් කරගන්න පුළුවන්. මට මේක වැඩි කියලා හිතෙනවා. මම මේක ඩිලීට් කරනවා. මකලා දානවා. ඒක රයිට් බටන් එක දුන්නාට පස්සේ අපේ ෆොටෝ එක මේ වගේ තමයි ඔය කට්ටියට දකින්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතන මම ස්ටිකරයක් ඕනේ දාන්න ඕනේ. මම ස්ටිකරයක් දාන්නේ. මෙතන පේන්ට් එකෙන් අපිට පේන්ට් කරන්න පුළුවන්. ඒක අපිට බෑග්ග්‍රවුන්ඩ් එකක් කියලා දාන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේක අපිටම වෝටර්මාර්ක් එකක් කියලා දාන්න පුළුවන්. වෝටර්මාර්ක් එකක් දාන්න පුළුවන්. ඉතින් මම මේක දීලා යටම වෝටර්මාර්ක් එකක් දානවා. ඉතින් මම දෙනවා මෙතන ෆොටෝ ස්ටුඩියෝ කියලා මේක නම.
ෆොටෝ ස්ටුඩියෝ එකේ ඇදලා රයිට් බටන් එක දෙනවා. ඉතින් අපිට මේකේ කලර් එක හිට වෙනස් කරන්න පුළුවන්. මම කළු දෙනවා. කළු දීලා රයිට් බටන් එක දෙන්න කට්ටිය ආයෙත්. ඉතින් ඔය කට්ටිය අපිට නැති අපි එඩිට් කරපු ෆොටෝ එක මේ වගේ තමයි දකින්න පුළුවන් වෙන්නේ. ඉතින් යාළුවනේ මම ඉතින් මේකේ ආයෙ මොනවත් වැඩි වැඩ කරන්න යන්නේ නැහැ. මම මේක ඩවුන්ලෝඩ් කරගන්නවා. ඉතින් ඔය කට්ටිය මෙතන තියෙන රයිට් බටන් එක දෙන්න. දුන්නාට පස්සේ මේක JPG ද PNG ද ප්‍රොජෙක්ට් ද කියලා අහනවා. ඉතින් ඔය කට්ටිය PNG දෙන්න. PNG දීලා save බටන් එක දෙන්න. ඉතින් යාළුවනේ දුන්නාට පස්සේ ඔය කට්ටියට නැති ඒක save වෙනවා. ඉතින් අපි ඒක save වුණාට පස්සේ ඕපන් කරන් බලමු කොහොමද අපි එඩිට් කරගත්ත ෆොටෝ එක කියලා. ඉතින් යාළුවනේ අපි සේව් කරන් ඉවරයි ෆොටෝ එක. ඉතින් අපිට ඕන එකට ෂෙයා කරන්න හිට පුළුවන්. ඉතින් මේ තමයි අපි හදාගත්ත ෆොටෝ එක. ඉතින් යාළුවනේ ඔය කට්ටියට පුළුවන් මේ ෆොටෝ ස්ටුඩියෝ කියන ඇප් එක භාවිතා කරලා ලස්සනට ෆොටෝ එඩිට් කරගන්න. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එක වැදගත් හිතුණා නම් මේ වීඩියෝ එක යාළුවෙක්ට බලන්න ෂෙයා කරන්න. මේ වීඩියෝ එකේ ලයික් එකක් දාන්න. එතකොට මාත් ඒක තාමත් එකතු වෙලා නැත්නම් දැන්ම එකතු වෙන්න subscribe කරලා එතකොට ටෙක් විත් කෙවින් පොඩ්ඩක් Facebook page එක follow කරන්න. ඉතින් මේකේ වැරදි තිබ්බොත් මටත් එක්ක දැනගන්න පහළ comment box එකේ comment කරන්න. හරි අපි එහෙනම් වෙන දවසක ඔය කට්ටියට සුබ දවසක්.